බියුටිෂියන් කෙනෙක් විදියට, රූපලාවණ්‍ය උපදේශිකාවක් විදියට ඔබ නිරන්තරයෙන් නිෂ්පාදනත් එක්ක ඉඳලා ඇති, අත්දැකලා ඇති, සමහර නිෂ්පාදන අරගෙන බලලා ඇති, හොඳ නරක දන්නවා ඇති. ඔබ දැන් රූ සිලෝන් එක්ක එකතු වෙලා ඉන්නේ විශේෂයෙන්ම උපදේශිකාවක් විදියට මේකේ තියෙන ගුණාත්මක භාවය නිසාමයි. අපි දිගින් දිගටම කතා කරානේ වෙනත් නිෂ්පාදන පිළිබඳව. දැන් අද දවසේදී කෙස් ගැනවත් හම ගැනවත් නෙමෙයි අපි කතා කරන්න යන්නේ අලුත්ම නිෂ්පාදනයක් ගැන. ඔව්. අපි හිතන්නේ රුව අලංකරණය ගැන කතා කරද්දී පැහැපත් වීම, හිස කෙස් වගේම කෙනෙක්ගේ ශරීරයේ හැඩය පවත්වාගෙන යෑම හරි වැදගත් වෙනවා. ඒකට ප්‍රධානම හේතුව තමයි දැන් අපි හැඩට ඇඳුමක් අඳින්න, එතකොට එයා කැමති ඇඳුමක් අඳින්න, සුන්දරත්වය වැඩි කරගන්න එයාට තියෙන එකම අවස්ථාව තමන්ගේ ශරීරයේ හැඩය නිවැරදිව පවත්වාගෙන යන්න. ඒ වෙනුවෙන් විශේෂයෙන් අනවශ්‍ය බර ශරීරයට ගැටලුවක්. අපි කැමති ඇඳුම් අඳින්න ගියාම අපිට තියෙන ලොකුම ගැටලුවක් සේවාදායකයෝ අරන් එන එයා ගේන ඇඳුම එයාට ගැලපෙන්නේ නෑ. ඉතින් ඒ වගේ අවස්ථාවල තමන්ගේ ශරීරයේ හැඩය හදාගන්න බර අනවශ්‍ය බර අඩු කරගන්න විශේෂයෙන් රූ සිලෝන් නිෂ්පාදන අතර හොඳ ප්‍රතිඵල දෙන නිෂ්පාදන හැටියට මම හඳුනාගත්තා ග්‍රීන් කොෆි බීන් කැප්සූල් එක, ඒ වගේම සිලෝන් සිනමන් කැප්සූල් එක, ඒ වගේම අපේ තියෙනවා ගාසිනියා දේශීය ගොරකා කැප්සූල් එක. ඒ කාලේ ඉඳන්ම පැවතගෙන එන දේවල්. පැවත එන ආයුර්වේදීය නිෂ්පාදන. සාමාන්‍යයෙන් අපි ගොරකා කුරුඳු රසකාරක හැටියටත් අපේ එදිනෙදා ජීවිතේ පාවිච්චි කරනවා. විවිධ දේවල් කරනවනේ. මේ අතරේ දැන් මේ කැප්සූල් එකක් ගන්නකොට දැන් මේ සියල්ල දේශීයයි කියලා කියද්දි කෙනෙකුට හිතන්න පුළුවන් කැප්සූල්නේ. ඇයි අපිට කන්න බැරි? ඇත්තටම කැප්සූල් ගන්න මිනිස්සු බයයි. ඒකට හේතුව ජෙලටින් කැප්සූල් එකක් සාමාන්‍යයෙන් ශරීරයට පුංචි හරි අහිතකරතාවයක් තියෙනවා. නමුත් මෙතන මේ කැප්සූල් එක අපේ තියෙන වෙජිටබල් කැප්සූල් එකක්. මේක සම්පූර්ණම තමන්ගේ සිරුරට අවශෝෂණය වෙන විදිහට තමයි නිෂ්පාදනය කරලා තියෙන. කිසිම ජෙලටින් කැප්සූල් එකක් නෙමෙයි. සාමාන්‍යයෙන් අපි ජෙලටින් කැප්සූල් එකක් ඇතුලේ හර්බල් ඉන්ග්‍රීඩියන්ට්ස් එකක් දැම්මහම අපිට කියන්න බෑ ඕගැනික් කියලා. මේක ශරීරයට අහිතකර නෑ කියලා කියන්නත් බෑ. ඔව්. මේ වගේ නිෂ්පාදනයක් පිළිබඳව කතා බහ කරන්න තව ගොඩාක් දේවල් තියෙනවා. පාරිභෝගිකයෝ සමහර අවස්ථාවල අපි කියනවා රැවටීම් වලට හසු වෙනවා. නමුත් මේ වන විට මේ නිෂ්පාදනය පාරිභෝගිකයන්ගේ ජනාදරයට පත් වෙලා තියෙනවා. එහෙම වෙන්න හේතුව සහ මේ නිෂ්පාදනයේ විශේෂත්වය අපි ටිකක් ආයෙ කියමු. මම එකින් එක පැහැදිලි කරන්නම්. ග්‍රීන් කොෆි බීන්. දැන් ග්‍රීන් කොෆි බීන් වල විශේෂයෙන් කැෆේන් කියලා කියන්නේ බර අඩු කිරීමේ ප්‍රබල උත්තේජකයක්. එතකොට අපි ගන්න ආහාර වලින් හරි එහෙම නැත්නම් වෙන බාහිරින් අපිට ලැබෙන දේවල් වලින් අපේ ශරීරයට අවශෝෂණය කරගන්න මේද හා ග්ලූකෝස් ප්‍රමාණය අවම කරලා සෞඛ්‍ය සම්පන්න බර අඩු කිරීමක් කරන්න මේ ග්‍රීන් කොෆි බීන් වලින් ලැබෙන ප්‍රබල දායකත්වය. ඒ ඔස්සේ ලොව පුරා බර අඩු කිරීම සඳහා පාවිච්චි කරන හොඳ නැවුම් ප්‍රවණතාවයක් එක්ක තමයි ග්‍රීන් කොෆි බීන් එක ඔබ අතට පත් වෙන්නේ. ඒ නිසා අර මං කලින් කිව්ව කැප්සූල් එකේ තියෙන සුවිශේෂතාවය නිසාමත් සෞඛ්‍ය සම්පන්නව ප්‍රතිඵල ලැබෙන නිසා පාරිභෝගිකයෝ වැඩි වශයෙන් බය නැතුව මේ කරා යොමු වෙමින් පවතිනවා. අපි සිනමන් කැප්සූල් එක ගත්තොත්, දේශීය කුරුඳු කැප්සූල් එක ගත්තොත්, එතනත් ඒ වගේ ඉන්සියුලින් සංවේදීතාවය උත්තේජනය කරලා ශරීරයේ අභ්‍යන්තරයේ තියෙන ග්ලූකෝස් ප්‍රමාණය පාලනය කරලා අවම කරලා රුධිරගත සීනි ප්‍රමාණය අවම කරලා, එතකොට එතන අපි දන්නවා සෞඛ්‍ය සම්පන්නයි කියන එක පැහැදිලිව ඔප්පු වෙනවා. ඉතින් ඒවත් එක්කලා මේ සියල්ලටම හොඳ ඉල්ලුමක් තියෙන විශේෂයෙන් දේශීය කුරුඳු කියලා කියන්නේ කොලෙස්ටරෝල් පාලනයට. එන අනවශ්‍ය විදිහට ඉදිරියට නෙරා ඇති බඩ මනේ හරි අමාරු වෙන්නේ අපිට බඩ බස්ස ගන්න. ඉතින් බඩ නිකම්ම අඩු වෙන්න දේශීය ආයුර්වේදයේ තියෙන හොඳ ඖෂධයක් තමයි කුරුඳු කියලා කියන්නේ. ඒ නිසා සිනමන් කැප්සූල් එකටත් අද වෙන විට ලොකු ඉල්ලුමක් තියෙනවා. ඒ වගේමයි ගාසිනියා කැප්සූල් එක විශේෂයෙන් හෘද රෝග සම්බන්ධව, එතකොට අනවශ්‍ය මේදය එක් රැස් වීම, ධමනි වල ක්‍රියාකාරීත්වයට, ඒ වගේ අතුරු ප්‍රතිඵල අපිට සෞඛ්‍ය සම්පන්නව ජීවත් වෙන්න පුළුවන්. අතුරු ප්‍රතිඵල ලැබෙන හොඳ නිෂ්පාදන පෙළක් නිසාම මේ වෙන විට විශාල වශයෙන් පාරිභෝගික ජනතාව අතර ජනප්‍රියතාවයට පත් වෙමින් පත් වෙලා තියෙනවා. ඒ ගැන සතුටුයි. ඉදිරියේදීත් අපි ඒ වගේ තව බොහෝ නිෂ්පාදන පෙළක් ඔබ වෙනුවෙන් අරන් එන්න බලාපොරොත්තු වෙන් ඉන්නවා..